අයිබෝන් අපි හම්බ වෙනවා තවත් කෝඩින් සෙෂන්ස් එපිසෝඩ් එකකින්. ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබුණා ඊමේල් වෙරිෆිකේෂන් ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඇත්තටම කියනවා නම් අපි මේ වෙනකොට අපේ channel එකේ කරලා තියෙන PHP tutorials වලින් මේ වැඩේ කරන්න අවශ්‍ය knowledge එක අපිට ලැබිලා තියෙනවා. මෙතන අවශ්‍ය වෙන්නේ ඒ දැනුම පාවිච්චි කරලා මේ process එක create කරන එක. අපි මොකක් හරි website එකක් create කරොත් user registration එකක් තියෙන අපිට අනිවාර්යෙන් කරන්න වෙන දෙයක් තමයි ඒකේ අලුතෙන් register වෙන users ලගේ email addresses verify කරගන්න එක. එහෙම නැති වුණොත් ඕනම කෙනෙකුට බොරු email address එකක් එහෙම නැත්නම් අනුන්ගේ email address එකක් දාලා accounts create කරන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මුලින්ම බලමු email address එකක් verify කරන process එක මොකක්ද කියලා. උදාහරණයක් හැටියට අපි ගමු මේ වගේ simple user registration form එකක්. අපි කියමු new user කෙනෙක් යාගේ full name, email address සහ අලුත් password එකක් දාලා submit කරාම අපි මේ data අරගෙන අපේ database එකේ table එක save කරනවා. අපි කියමු මේ තියෙන මේ database table එක. ඒකේ අපි මේ user ගේ details එක save කරනකොට අපි generate කරන්න ඕනේ මේ user ට විතරක් අදාළ unique verification code එකක්. අපි කියමු යාගේ email address එක අරගෙන අපි ඒකට එකතු කරනවා string එකක් හැටියට ඒ වෙලාවේ time stamp එක. ඊට පස්සේ අපිට පුළුවන් ඒක encrypt කරන්න SHA-1 වගේ encryption algorithm එකක් use කරලා. එතකොට අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ encrypted string එකක්. ඉතින් මේක ඔයාලට කැමති විදිහට කරන්න පුළුවන්. වැදගත් වෙන්නේ ඔයා generate කරන verification code එක unique එකක් වෙන්න ඕනේ. අනිත් එක ඒක ලේසියෙන් කාටවත් guess කරන්න බැරි වෙන්නත් ඕනේ. ඊට පස්සේ අපි මේ user ගේ record එක database එකේ save කරන්න ඕනේ. අපි අර generate කරපු unique verification code එකත් එක්ක. ඊට අමතරව අපි තව කොලම් එකක් දාගන්න ඕනේ මේ new user ගේ status එක inactive කියලා. මොකද එයාගේ email එක අපි තාම verify කරලා නැති නිසා. ඊළඟ step එක තමයි අපේ user ට verification email එකක් යවන්න ඕනේ. ඉතින් මේ verification email එකේ යාට click කරන්න verification URL එකක් එහෙම නැත්නම් link එකක් යවන්න ඕනේ. අපි බලමු මේ URL එකේ කොටස් මොනවද කියලා. ඉස්සෙල්ලාම එනවා domain name එක. ඊට පස්සේ අපි ඒ verification process එක කරන file එකේ name එක. ඊට පස්සේ question mark එකකට පස්සේ අපි දෙනවා URL parameter එක. ඊට පස්සේ අපේ verification code එක. මේ process එකේ අන්තිම step එක තමයි අපේ user ට අපි ආපු verification link එක එයා click කරාම ඒ link එකේ තියෙන verification code එක අරගෙන ඒක database එකේ search කරලා ඒකට අදාළ user ගේ account එක අපි activate කරන්න ඕනේ. ඒක මේ record එකෙන් verification code එක remove කරන එක ගොඩක් හොඳයි. එතකොට කවුරු හරි ඒ URL එක ආයෙමත් click කරොත් ඒක invalid link එකක් හැටියට අපිට සලකන්න පුළුවන්. අපි එහෙනම් වැඩේ පටන් ගමු. මම XAMPP server එක start කරන් ඉන්නවා. ඒතර මේ තියෙන්නේ අපේ htdocs folder එක. ඒක ඇතුලේ මම email verification කියලා folder එකක් හදලා තියෙනවා. ඒක තමයි අපේ project folder එක. මම ඒක drag and drop කරන්නම් Sublime Text වලට. ඊට පස්සේ අපි බලමු මොනවද මේකේ තියෙන files කියලා. ඉස්සෙල්ලාම තියෙනවා index, ඒ කියන්නේ home page එක. ඒතර මේකේ තියෙනවා sign up page එකට link එකක්. sign up page එකට ගිහලා බැලුවොත් ඔයාලට පේනවා මේකේ තියෙනවා basic form එකක්. ඒතර මේකේ inputs තුනක් තියෙනවා. full name, email address, password සහ button එකක් තියෙනවා. ඒතර මේක submit කරාම මේ registration.php කියන file එකේ තමයි අපේ process එක තියෙන්නේ. අපි ගිහලා බලමු ඒකේ මොනවද තියෙන්නේ කියලා. ඒකේ දැනට මම දාලා තියෙන්නේ email එක send කරන code එක විතරයි. අපි මීට ඉස්සෙල්ලා කරලා තියෙනවා email එකක් send කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට ඕන නම් මම link එක දාන්නම් මේ වීඩියෝ එකට පහලින්. මොකද මේ වීඩියෝ එකේ අපි email යවන හැටි ගැන කියලා දෙන්නේ නැහැ. අපිට focus කරන්න ඕනේ මේ email verification එක කොහොමද කරන්න කියලා. ඒතර මේ registration.php file එකකින් කරන්නේ අපි submit කරන user ගේ details අරගෙන යාට email එකක් send කරනවා verification link එකත් එක්ක. ඒ link එක click කරාම අපි යනවා මේ verify.php කියන file එකට. අපි ඒක තාම මොකද ලියලා නැහැ. ඒකේ තමයි ඒ verification code එක check කරලා ඒ user ගේ account එක activate කරන්නේ. අපි නම් බලමු web browser එකට ගිහිල්ලා මේ තියෙන අපේ database එකේ නම userdb. එතකොට ඒකේ තියෙන table එකක් users කියලා. ඒ table එකේ තියෙනවා columns 6ක් id, full name, email address, password. එතකොට අපි generate කරන verification code එක මේකට එනවා. ඊට පස්සේ user ගේ account එකේ status එක මෙතන එනවා is active කියලා. අපි ළඟට යමු අපේ web page එකට. localhost email verification. එතකොට මේ තියෙන්නේ home page එක. එතකොට මේ link එක click කරාම අපේ user registration form එකට යනවා. දැන් අපි මේ form එක fill කරලා submit කරාම අපේ user registration form එකෙන් මේ data අරගන්න ඕනේ. ඉතින් අපි යමු registration.php file එකට.
ගිහිල්ලා අපි process එක පටන් ගමු. එතකොට මේ sign up page එක submit කරාම බලා ගන්න පුළුවන් මේ button එකේ name එක submit අපි මේ විදිහට ඒක check කර ගන්න පුළුවන්. if is set එතකොට method එක post submit ඒ කියන්නේ button එක press කරලා නම් ඊට පස්සේ මේ if condition එක ඇතුලේ තමයි අපි කරන්න ඕනේ හැම එකම ලියන්න. මම මේ email එක යවන එකත් ඒකට copy කරලා paste කර ගන්නම්. email එක යවන්න ඉස්සෙල්ලා අපි form එක process කරන්න ඕනේ. එතකොට ඔක්කොම ඉස්සෙල්ලා අපි database එක connect කරගමු. connection mysqli connect ඉස්සෙල්ලාම local host ඊට පස්සේ username එක ඊට පස්සේ password එක blank database එකේ name එක userdb ඊළඟට අපි variable තුනක් create කරගමු full name email address ඊට පස්සේ password එතන මේ තුන තමයි form එකෙන් submit වෙන්නේ ඒතර අපි ඒක read කරන්න පුළුවන් මෙන්න මේ විදිහට post ඊට පස්සේ අපේ control එකේ නම ඒකත් full name මයි ඊළඟට email address අන්තිමටම password හරි එතකොට මේවා අපි දැන් ගන්නකොට මේ control වල තියෙන user input එක ගන්නකොට අනිවාර්යෙන් ඒක sanitize කරන්න ඕනේ අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ function එක අපි ඒක තුනටම දාගමු mysqli real escape string ඉස්සෙල්ලාම එකේ දෙන්න ඕනේ connection එක අපේ ඊට පස්සේ අපි read කරන input එක okay ඊළඟට අපි verification code එක generate කරගන්න ඕනේ මම variable එකක් හදන්නම් verification code කියලා දැන් අපි plan කරන් හිටියේ අපි ඉස්සෙල්ලාම user ගේ email address එක ගන්නවා ඒකට අපි join කරනවා current time stamp එක. ඒතර මේක අපි encrypt කරගන්නවා SHA-1 algorithm එක පාවිච්චි කරලා. ඒතර මේකේ එනවා 40 character encrypted string එකක්. අපිට ඒක ඊට පස්සේ email එකේ යවන්න ඕනේ ඒ verification link එක හැටියට. ඊළඟට අපි මේක database එකේ save කරගමු මේ record එක. අපි query එකක් prepare කරමු. insert into අපේ table එකේ නම users පළවෙනි එක full name email address password ඊට පස්සේ verification code එක අන්තිම එක තමයි is active කියන column එක අපි ඒක update කරන්නත් ඕනේ ඊට පස්සේ values හැටියට අපිට මෙහෙම යවන්න පුළුවන් අපේ variables ටික පළවෙනි එක full name දෙවෙනි එක email address තුන්වෙනි එක password දැන් password එක අපි මෙතන encrypt කරලා දාන්නේ නැහැ හරිනම් ඔයා password එකත් encrypt කරන්න ඕනේ ඊළඟට අපි යවනවා අපේ verification code එක අන්තිමටම is active එක අපි false කියලා දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි මේක execute කරමු මේ query එක. result mysqli query database එකේ connection එක ඊට පස්සේ query එක. දැන් query එක execute වුණාම මේක save වෙන්න ඕනේ. ඊළඟට අපි email එක send කරන්න ඕනේ. ඒතර අපි අර අපේ slide එකෙන් මම email එක copy paste කරගන්නම් ඊට ඉස්සෙල්ලා බලමු මේ to කියන එකට email එක කාටද යවන්නේ කියලා අපි දාන්න ඕනේ. ඉතින් අපි register වෙච්ච user ගේ email address එක දාන්න ඕනේ මෙතන. අපි ඒක copy කරලා paste කරගමු. ඊට පස්සේ sender එකට එන්නේ මගේ email address එක. අපි දාමු info@bestjobslk.com. ඊට පස්සේ email subject එකට අපි දාමු verify email address කියලා. ඒතකොට email body එක අපි ඉස්සලාම අපි දෙමු dear user ගේ නම මොකද්ද? අපි දෙමු full name එක කමක් නැහැ. ඊට පස්සේ මේක අපිට දෙන්න පුළුවන් මේ email body එක HTML
ටැග්ස් දාලා. ඉතින් පළවෙනි එක අපි දෙමු මේ පැරග්‍රාෆ් ටැග් එකක් ඇතුලේ. එතකොට මෙතන දෙන්න ඕනේ closing paragraph tag එක. ඊට පස්සේ අපි මේ email body කියන string එකට email එකේ ඉතුරු ටික add කරගෙන යමු. හරි. හරි. දෙවෙනි paragraph එකේ අපි යාට කියනවා thank you for signing up. ඊට පස්සේ තුන්වෙනි paragraph එකේ අපි verification URL එක යවනවා. අපි URL එකක් ඉස්සෙල්ලාම මෙතන build කරගමු. මම ඒකට නම දාන්නම් verification URL කියලා. ඒතර URL එක මම දාන්නේ මගේ localhost URL එක http localhost email verification මොකද්ද ෆයිල් එක අපේ verify.php. ඊට පස්සේ question mark එකක් දාලා අපිට දෙන්න ඕන URL parameter එක ඔයගොල්ලෝ කැමති එකක් දෙන්න පුළුවන්. මම දෙනවා code කියලා. ඊට පස්සේ equal sign එක දාලා අපි join කරනවා අපේ verification code එක. හරි. දැන් තියෙන අපිට මේ verification URL එක අපේ email body එකට දාගන්න එක. තව paragraph එකක් හැටියට. අන්තිමටම අපි දානවා thank you. අපි ඊට පස්සේ දාමු br tag එකක් දාලා අපි දාමු best jobs lk කියලා. හරි. දැන් email body එකත් complete. ඊට පස්සේ තියෙන්නේ header එක මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ අපි email එක send කරනවා මෙන්න මේ mail කියන function එකෙන්. ඉතින් මේකට අපි use කරන්නේ XAMPP server එකේ තියෙන send mail කියන option එක. ඒතකොට email එක හරියට send වුණාද කියලා මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. මේ if condition එකේ මෙතන මේ send mail result එකේ ඒක හරියට send වුණා නම් එනවා true කියලා. අපි එතකොට email එක successfully send කරා නම් අපි echo කරමු please check your email කියලා. එතකොට send උනේ නැත්නම් අපි දාමු මොකක් හරි error කියලා. හරි. දැන් අපි මේක try කරලා බලමු. අපි ඉස්සලාම user කෙනෙක්ගේ detail දාලා submit කරමු බලන්න. email address එකට අපි valid email address එක දෙන්න ඕනේ. @gmail.com password එක මම password කියලා දෙන්න. ඊට පස්සේ අපි මේ sign up කියන button එක press කරමු. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. අපේ coding එක හරිනම් දැන් එනවා මෙතන please check your email කියලා. අපි email එකට ගිහලා බැලුවොත් මෙතන පෙන්නනවා අලුතෙන් email එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි database එකට ගිහලා බලමු අපේ record එක ඇවිල්ලාද කියලා. අපේ database table එක update වෙලා නැහැ. ඒ කියන්නේ අපේ query එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. අපි ගිහලා බලමු query එකේ මොකක්ද අවුලක් තියෙන්නේ කියලා. දැන් මේ query එක වැඩ කරන්නේ නැත්තේ ඇයි කියලා අපිට check කරගන්න පුළුවන්. මේ query එකට පස්සේ query එක execute කරන්න ඉස්සෙල්ලා echo කරන්න පුළුවන් අපේ query එක. ඊට පස්සේ එතනින් එහාට code එක execute වෙන්නේ නැති වෙන්න මම die කියන function එක දෙනවා. දැන් අපි page එක refresh කරොත් බලන්න පුළුවන් මොකක්ද අපේ query එක කියලා. හරි. දැන් මම මේක copy කරලා paste කරන්නම් SQL tab එකේ PHP my admin වල. ඊට පස්සේ අපි ඒක execute කරලා බලමු මොකද වෙන්නේ කියලා. මෙතන එනවා insert unknown column verification code. ඔව්. verification code එකේ හැමතැනම මම වැරදි spelling එකක් දාලා තියෙන්නේ. ඒකට ඒකේ F එකට පස්සේ I එකක් එන්න ඕනේ. හරි. echo එක remove කරන්න. ඊට පස්සේ මෙන්න මේ email එක මම erase කරන්නම්. ආයෙමත් අපි page එක refresh කරොත් දැන් අපේ email එකත් එන්න ඕනේ අලුත් email එකක් අලුත් verification code එකක් එක්ක. එතකොට database එකේ record එකත් update වෙලා තියෙන්න ඕනේ. හරි. එතකොට අපේ table එකත් දැන් update වෙලා තියෙනවා verification code එක. ඔයගොල්ලෝ බලන්න මේ මෙතන තියෙන verification code එකයි මේ email එකේ තියෙන verification code එකයි දෙකම එක වෙන්න ඕනේ. දැන් අපි ඊළඟට තියෙන්නේ මේ link එක click කරාම verification process එක කෙරෙන්න ඕනේ. අපි යමු අපේ verify.php file එකට. අපි ඒකට copy කරගමු මේ අපේ database connection එක php tags ඇතුලේ. ඉස්සෙල්ලාම අපි database connection එක තියෙනවා. ඊට පස්සේ අපි read කරන්න ඕනේ අපේ URL parameter එක. ඒක මේ විදිහට කරන්න පුළුවන්. get method එක පාවිච්චි කරලා අපේ URL parameter එකේ නම මොකද්ද?
මෙතන මේ කෝඩ් කියලා අපි පාවිච්චි කරේ කෝඩ්. ඒතර කෝඩ් කියන URL පැරාමීටර් එක තියෙනවා නම් අපි ඒක ගමු verification code කියලා variable එකකට. ඒතර මේකත් අපි sanitize කරන්න ඕනේ mysqli real escape string ඊට පස්සේ අපේ connection එක දාලා get code ඊට පස්සේ අපි දැන් database එකේ search කරන්න ඕනේ මේ verification code එක. අපි query එක prepare කරමු. Select asterisk from users where verification code equals to මෙන්න මේ verification code එක. ඊට පස්සේ අපි මේක execute කරමු. result mysqli query connection query. ඊට පස්සේ අපි check කරනවා මේ verification code එකට අදාළ record එකක් හම්බුණාද කියලා. ඒක මේ විදිහට අපිට check කරගන්න පුළුවන් if condition එක දාලා mysqli num rows කියන function එක පාවිච්චි කරලා මේ result කියන variable එක අපි දෙනවා. එතකොට ඒකේ අපි බලනවා equals to 1 ඒ කියන්නේ එක record එකක් හම්බ වුණොත් ඒ කියන්නේ valid record එකක් තියෙනවා. මොකද අපි කරන්න ඕනේ query එකක් අපි prepare කරන්න ඕනේ. ඒකේ අපි කියනවා update users set ඉස්සෙල්ලාම අපි ආගේ account එක activate කරන්න ඕනේ. is active equals to true. අනිත් එක මොකද්ද මේ verification code එක අපි remove කරන්න ඕනේ. මම දෙන්නම් verification code equals null කියලා. ඊට පස්සේ where clause එක දීලා අපි කියනවා verification code equals to අපි search කරපු verification code එක දෙනවා. ඊට පස්සේ අන්තිමට දෙමු limit 1. ඒ කියන්නේ අප්ඩේට් කරන්න අවශ්‍ය එක රෙකෝඩ් එක. ඒතකොට වැරදිලා හරි වෙන රෙකෝඩ් එකක් අප්ඩේට් වෙන්න chance එකක් තියෙනවා නම් ඒක වෙන්නේ නැහැ. දැන් අපි මේ query එකත් execute කරමු. result mysqli query connection query. දැන් අපි check කරගන්න කොහොමද රෙකෝඩ් එකක් අප්ඩේට් වුණාද කියලා. if mysqli affected rows මෙතන දෙන්න ඕනේ connection එක equals 1. ඒ කියන්නේ එක record එකක් update වුණා නම් අපේ verification එක successful user account එකත් active. ඒතකොට අපි මොකද්ද කරන්න ඕනේ? මෙතන echo කරමු අපි email address verified කියලා. එහෙම උනේ නැත්නම් අපි දෙමු else එකක් දීලා echo invalid verification code කියලා. හරි දැන් එහෙනම් අපි ඊමේල් එකට ගිහිල්ලා මේ link එක click කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් එනවා email address verified successful කියලා. අපි ගිහිල්ලා බලමු database එකට ගිහිල්ලා බලන්න ඕනේ මෙන්න මේ verification code එක null වෙලා තියෙන්න ඕනේ. ඒකම මේ is active කියන එකට number 1 එහෙම නැත්නම් true වෙලා තියෙන්න ඕනේ. මේක refresh කරොත් ඔයාලට පේනවා verification code එක remove වෙලා is active කියන එක 1 වෙලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට අපිට email address එකක් verify කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමේ තියෙන එකම ක්‍රමය. එහෙම නැත්නම් හොඳම ක්‍රමය නොවෙන්න පුළුවන්. හැබැයි අපිට අවශ්‍ය වැඩේ මේකෙන් කරනවා. ඉතින් මේ එපිසෝඩ් එකට අදාළ exercise files download කරගන්න link එකක් මම මේ වීඩියෝ එකට පහලින් දානවා. ඒකම ඔයගලන්ට email යවන හැටි ඉගෙන ගන්න අවශ්‍ය කරන videos වල links මම පහලින් දානවා. එහෙනම් අපි තවත් වීඩියෝ හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.